ආයිබෝවන් මගේ දුවල පුතාලට අද දවසේ අපි සූදානම් වෙනවා තවත් දෙබසකින් ඔබගේ ඉංග්‍රීසි දැනුම දියුණු කරන්න. ඉතින් අපි පහුගිය ටිකේම ඔබට දෙබස් ගණනාවක් කතා කළා. ඒ ඔස්සේ ඔබේ ඉංග්‍රීසි දැනුම ටිකෙන් ටික දියුණු වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම අපි සිකුරාදා දවසට ළමයි අපේ බ්‍රේක්අවුට් රූම්ස් වලට ඇවිල්ලා ඉංග්‍රීසි කතා කරනවා. ඉතින් හරි සතුටුයි හිතෙනවා. ළමයි බොහොම හොඳ ආකාරයෙන් කතා බහ කරන ආකාරයක් අපිට දකින්න ලැබෙනවා. ඉතින් මම දැන් සූදානම් වෙන්නේ අද දවසේ ඔබට මෙම දෙබසෙනුත් ඔබට පුළුවන් බ්‍රේක්අවුට් රූම්ස් වල ඉඳගෙන කතා කරන්න. ඉතින් ඔන්න එහෙමනම් අද අපි මේ පාඩම ආරම්භ කරනවා. This is dialogue number 3. Now I am going to start the today's lesson. හරි. ඔන්න එහෙමනම් පුතාලට පේනවා ඇති. අද අපි කතා කරන්න යන්නේ ඩයලොග් නම්බර් 3 තුන්වෙනි ඩයලොග් එක. ඉතින් පුතාලට පුළුවන් ඔන්න ඩයලොග් එක බලා ගන්න. ඒ අතරින් ඔබට පුළුවන් ඔබේ දැනුම හදා ගන්න. හොඳයි එහෙමනම් බලමු. ඔබ රජයේ යම් ආයතනයකට ගියාම ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන කොයි ආකාරයෙන්ද කියන එක තමයි අද දවසේ අපි කතා කරන්නේ. ඔබට පුළුවන් මේක ඔස්සේ අපි රජයේ ආයතනයකට ගිය වෙලාවට කතා බහ කරන්න. ඉතින් ඔබ කතා කරාම ඔබේ දැනුම ඒ වගේම ඔබේ කාර්ය ඉතා හොඳින් කරගන්න පුළුවන් වෙනවා. මොකද ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරාම ඔබට ලොකු හැකියාවක් තියෙන හින්දා ඔබට පුළුවන් වෙනවා ඒ අය ඔබේ පැත්තට නම්වා ගන්න. ඉතින් ඒ නිසා මේ ඉංග්‍රීසි භාෂාව කියන්නේ අන්න ඒ වගේ රෙස්පෙක්ට් ලැන්ග්වේජ් එකක්. ඒ නිසා ඔබට පුළුවන් මේ ඔස්සේ යමක් කරගන්න. බලන්න ඔය දුම්රියපලට ගියපු වෙලාවේ විසිට කෙනෙක් කතා කරනවා කාත් එක්කද මේ එස්.එම් මහත්තයත් එක්ක කතා කරා. ස්ටේෂන් මාස්ටර්ත් එක්ක කතා කරපු විදිය තමයි තියෙන්නේ. Excuse me, at what time is the train to Kandy, please? එයා ගිහිල්ලා අහනවා excuse me, at what time is the train to Kandy, please? සමා වෙන්න නුවරට කෝච්චියක් තියෙන්නේ කීයටද? දැන් ඔයාලට බස් ස්ටේෂන් එකට ගියාම බස් ස්ටොප් එකට ගියාමත් අහන්න පුළුවන් excuse me, at what time is the bus to Colombo? කොළඹට බස් එකක් තියෙන්නේ කීයටද? එහෙමත් අහන්න පුළුවන්. ඉතින් ඔබට අහනවා නම් එවැනි ආකාරී ප්‍රශ්නයක් වුණත් අහන්න පුළුවන්. Excuse me, at what time is the train to Kandy, please? එතකොට ස්ටේෂන් මාස්ටර් උත්තර දෙනවා morning train no evening train. morning train no evening train. දැන් අර බස් ස්ටොප් එකේදී කන අහන්න පුළුවන් ඒත් ඒ වගේ මෝර්නින් බස් or ඉවිනින් බස් කියලා. මොකද කොළඹට බස් වර්ග දෙකක් තියෙනවා. උදේට එකක් තියෙනවා, හවසට එකක් තියෙනවා. ඒ නිසා එහෙම අහන්නත් පුළුවන්. එනත යා හයි වෙනත් විදිහේ ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. morning train or evening train. එතකොට කියනවා next one the visitor morning train please. යා කියන උදේ කෝච්චිය තමයි ඕනේ. morning train please. එතකොට එස්එම් කියනවා there's a train at the 10:15 to Kandy. යා කියනවා there is a train at 10:15 to Kandy. 10:15ට නුවරට දුම්රියක් තියෙනවා. 10:15ට නුවරට දුම්රියක් තියෙනවා. there is a train at 10:15 to Kandy. නුවරට දුම්රියක් 10:15ට තියෙනවා. then there is a bus at 3:15 to Colombo. කොළඹට 3:30ට 3:15ට බස් එකක් තියෙනවා. එහෙමත් කියන්න පුළුවන්. then there is a good film at 10:30. 10:30ට හොඳ චිත්‍රපටයක් තියෙනවා. කොල්ලෙක් කියපු කතාව. then there is a cricket match. there is a cricket match 10:30 at the ජාතික ස්ටේඩියම්. ජාතික ස්ටේඩියම් එකේ 10:30ට ක්‍රිකට් මැච් එකක් තියෙනවා. එහෙමත් කියන්න පුළුවන්. there is a train at 10:15 to Kandy. නුවරට 10:15ට දුම්රියක් තියෙනවා. then the visitor asks, එහෙමද? Is it an express train? ඒක සීඝ්‍රගාමී දුම්රියක්ද? Is it an express train? ඒක සීඝ්‍රගාමී දුම්රියක්ද? දැන් අර බස් එක තියෙනවද කියලා අහපු වෙලාවේ අහන්න පුළුවන් සමහරට. එයාට අහන්න පුළුවන් is it a luxury bus? ඒක සුඛභෝගී බස් එකක්ද? නැත්නම් is it a intercity bus? Is it an intercity bus? ඒක සීඝ්‍රගාමී මොකද්ද නගරාන්තර බසයක්ද? එහෙමත් අහන්න පුළුවන්. then SM say
it is a semi-express train. It is a semi-express train. එයා කියනවා ඒක ඇවිල්ලා semi-express train කියලා කියන්නේ පුතේ මන්දගාමී දුම්රියක්. වේගයෙන් යන්නේ නැහැ. ටිකක් වේගයෙන් යනවා. ඒක මන්දගාමී දුම්රියක්. It is a semi-express train. Then ask the visitor, does it stop at Peradeniya? ඒක පේරාදෙනිය නවත්තනවද? Does it stop at Peradeniya? ඒ පේරාදෙනිය නවත්තනවද? Then they say, yes, of course. Oh, සත්තකින්ම. Yes, of course. At what time will it go to Kandy? ඒක නුවරට යන්නේ කීයට විතරද? At what time will it go to Kandy? ඒ නුවරට යන්නේ කීයට විතරද? අර බස් එකේ අහපු වෙලාවෙත් අහන්න පුළුවන්. At what time will it go to Colombo? ඒක කොළඹට යන්නේ කීයට විතරද? At what time will it go to Kandy? ඒක නුවරට යන්නේ කීයටද? Well, at about 1:30. හොඳයි. 1:30ට. Well, at about 1:30. 1:30ට විතර. 1:30ට විතර තමයි යන්නේ. එයා කියනවා okay, thank you. Okay, thank you. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් මේ පුතාලට පුළුවන් මේ දෙබස ඔස්සේ ඔබේ දැනුම ප්‍රගුණ කරන්න නිතර නිතර බලලා මේ ගැන අධ්‍යයනය කරන්න. ඉතින් මේ පුතාලට කියන්න ඕනේ අපි මෙවැනි පාඩම් ගණනාවක්ම YouTube එක හරහා ඔබට ගෙනත් දෙනවා. ඉතින් මේ පුතාලට කියන්න ඕනේ මේ පාඩම් බලන අතරතුරාවේ ඔබට පුළුවන් ඔබේ යාළුවන්ටත් මේ අපේ වීඩියෝස් ෂෙයා කරලා අපිට සහයෝගයක් ලබා දෙන්න, මට සහයෝගයක් දෙන්න. ඒත් එක්කම ඔබට subscribe කරන්න පුළුවන්. ඒ අවස්ථාවත් ඔබ කරලා දෙන්න. එතකොට අපේ YouTube channel එක තව ඉස්සරහට යයි. ඉතින් පුතාලා මට කරන සහයෝගය එයයි. ඔබට මේ පාඩම් සියල්ලම අපි මේ ආකාරයෙන් අරගෙන එනවා. ඉතින් ඔබට පුළුවන් ඉදිරියේදී මම passive voice සම්බන්ධව පාඩමකුත් ඒ වගේම direct indirect speech කියන පාඩම සම්බන්ධවෙනුත් ඔබට කරලා දෙන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් එහෙමනම් තවත් දවසක හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. See you the next day. Okay, bye.